Sumani Prediction. ආයි බල්ලෝ මොකද මං ගහන්නේ? ඔහොම ගහන සිරිතක් තියනවද බල්ලෝ? දැන් උඹ මොකද කරන්න ගියන් ඔය එතන ගොන් බල්ලෙක් වගේ? මගේ ඇටේ කහනවා යකෝ. එපා වෙලා ඉන්නේ බං, සල්ලිත් නෑ අතේ, බීඩියක් බොන්නවත් කීයක්වත් නෑ බං. තියෙනවා. හොඳ ක්‍රමයක් තියෙනවා සල්ලි හොයන්න. මේ දැන් මේ ආධාර එකතු කරන සීන් එකක් තියෙනවනේ. දැන් යමන් ගෙවල් ගානේ ආධාර එකතු කරන්නේ. සුපිරි ආතල් එකක් දැම්ම හැකි ඈ. යමන්කෝ යමන්කෝ ලැහැත්තිනේ. වර යන්න. සල්ලි යමන්. ඒ මේ බලන් තව පොඩ්ඩයි අල්ලන් ඉඳපන්. තව පොඩ්ඩයි අල්ලන් ඉඳපන් බං, උඹේ අතේ තමා මිනිසුන්ගේ ජීවිත තියෙන්නේ. වික්ටෝරියා වෙල්ලනවා නැති පුකේ අමාරුව මොන්ට තියෙන්නේ. මේ ටික්ටොක් හදා මේවා මේ අපි යට වෙන්නත් හදනවා මේ උනා ගම් වතුර එන්නේ නෑ. මේ වෙනවද මේවා මහවැලියෙන් සංවර්ධනය කරපුවා. උඹ ආයෙත් අහලා. යකෝ අපේ තාත්තනේ යකෝ ඕවට යට සිමෙන්ති කොට දකුණ කොල්ලෝ එනවා ආ දකුණ කොල්ලෝ යකෝ මාත් දකුණ කොල්ලේ. දකුණ කොල්ලෝ එනවා. ආ ආයෙත් අහලා. මේ සාම්පුතා හැම බං මේ ජොබ් එහෙම දෙනවා කිව්වා නේ බං. ඔව් බං අපිත් ඒ වුණාට ඒවෙන් වැඩක් නෑ. අපිත් දැන් මොනා හරි දෙමු බං. දෙන්න වෙනවා. දෙන්න වෙනවා මොනවා හරි. අපි ආවේ එකතු කරන්න තමයි. මේ මොනවද දෙන්නේ? මේ මාර ව්‍යසනයක්නේ ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට දැන් උදව් කර හැකි ඒවා මේවා ගොඩකින්. හරිද? ඔයාලා මුදල් වලින් උදව් කර හැකි, රෙදි වලින් උදව් කර හැකි. දැන් අපි ආවේ ඒවා එකතු කරන්න තමයි. ඔයාලට තියෙද්දි දෙන්න මොනවා. මොකාද ආවේ මේ රිත් ආවේ, මේක ලොකු ව්‍යසනයක් ලංකාවට ආපු. ඔයගොල්ලෝ ඉතින් කැමති විදියට පරිත්‍යාග කරේ. අපි දෙන්න පුළුවන් දෙයක් දෙමු නේ බං. මං නම් ෆෝන් එක හරි දෙනවා බං. මේ මොකක් දෙලෙවෙලා උන්ට සල්ලි හරි අරගෙන මොනවා හරි දෙන්න කියලා බං. ඒ වුණාට මුන් හොරු වෙන්නෙත්ද දන්නෙත් නෑ. දන්නේ නෑ බං. ඒ වුණාට අයියේ. අද කාලේ ඔහොම වෙන නෑ. අයියේ පීයන් නැද්ද පීයන්? වකුගඩුව දෙන්න. වකුගඩු දෙන්න එපා බං. ඒ වුණාට එහෙම අවුල් නෑ බං. ඒ වුණාට සල්ලි වලින් හරි. හරි අයියේ ඒවෙන් වැඩක් නෑ. මං ගාව තියෙන සුපිරි වැඩක්. අයියට මං සෙට් කරන්නම් වැඩේ. ඔයා නගින්නකෝ බයික් එකට යන්න. ඔව් අපි කොහොම හරි හැන්දෑන් කරන රස්සාවෙන් හරි අපි ඒකෙන් හරි සල්ලි ගලපලා ආධාර දෙනවා. ඔයාලට සල්ලි ගලපලා දෙනවා. එන්න යන්න. එන්න නයි නගින්න අයියේ එන්න. මේ ෆයිල් එක බං. හරි හරි යන්. කෑ ගහන්න එපා. කෑ ගහන්න කෑ ගහන්න නම් එපා. නෑ බං, ඒ කෑ ගහන්න නෑ බං යම. අයියා කියලා බලන්නේ නෑ ගහන ඈ. අයියා කියලා බලන්නේ නෑ. මොකද්ද බං කරන්නේ? මොකද්ද බං කරන්නේ? මොකට වැඩ කරන්න එපා බං. පාඩු වැඩේ කරපන් නැති බං. මේ මිනිත්තු එහෙමත් තියෙනවා ඈ. හරිද? වැඩේ නේද? මිනිත්තු දෙකක්. මේ තෝ කොහෙද යන්නේ? මේ අයියේ කිව්වේ ඇහෙන්නේ නෑ මට. ඒ පොල් ගස් දෙක. ඈ? මං පොල් ගස් දෙක බඩ ගන්නවා. ඈ? අපි ඔය දෙක විකුණලා සල්ලි හොයනවා. ආ. සල්ලි හොයාගෙන හොඳයි නේ. කෑ ගහන්න එපා යකෝ. කෑ ගහන්න පිස්සුද? ආ යයි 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 යයි. බයික් එක බයික් එක ඔතන තිබ්බාවෙන් වරෙන් යන්න වැටෙන්න අප්පා. කෑ ගහන්න එපා. මම වැඩේ ගානට කරලා එන්නම්. ඔයාලා ඔහොම ඉන්න සිග්නල් එකක් දෙන්නම් මම එන්නම්. නැගියන් නැගියන්. මේ ඒ වලල්ල වලල්ල. හරි ඈ වලල්ල. ඔබ නැග්ග හැකි කරේ? ආයෙත් උඹ නැගම අප්පා නේ. උසයි නේ බං. මා මොනවා කරන්නද? ආධාරය ගොඩක්. උඹ නැගම මං කවදාවත් කියන්න. බලන්න ඈ. හා? ඒ උඹ යට පේනවා බං. ඒ ඒ කවුද පොල් කඩන්නේ ඈ? ඒ වහිනවා වහිනවා. කවුද පොල් කඩන්නේ ඈ? වහිනවා. මං. හැමදාම පොල් කඩනවා. ඊ කවුද කෝ කෑ ගහන්නේ චතුරි? ඊ කවුද කෑ ගහන්නේ? ඊ වත්තේ අයිතිකාරයද කොහෙද? ඊ ඊ ඒ සත්‍යයි ඒ ඉඳපන් යකෝ ඒ අඩේ ඉඳපන් බං ඒ ඒ ඒ අඩේ අර චතුරයි ඒ අඩේ බං අනේ සරත් බාබේ අනේ සරත් බාබේ ගම් වතුර එහෙම ඇවිල්ලා ඔක්කොම ගහගෙන ගිහිල්ලා නේද මල්ලි? ඒකනේ අප්පා මගේ හරක් පට්ටියක් ගිහිල්ලා කුඹුරු දෙක ගන්න දෙයක් නෑ අප්පා. නෑනේ. ඔව්නේ. මං බලන් ඉඳි මහා වෙලා තියෙනවා දැන් ඈ. මේ මල්ලි දැන් හැමතැනම විනාශ වෙලා අපි ආධාරයක්වත් දෙමුද අපි ඔක්කොම එකතු වෙලා වත්. ඔව් නේද හැමතැනම කට්ටිය එක එක තුල එක එක දේ කරනවා නේද? අපිත් එකතු කරලා ගමින් කට්ටියගෙනුත් එකතු කරලා දෙමු මොනවා හරි කාට හරි නේ. දෙයක් කරමු අපි. ඔව්. දෙන්න ඕන. ආධාර එකතු කරන්න තමයි අපි දැන් ආවේ. දැන් ඔය මහත්තුරු මොනවද දෙන්න තියෙන්නේ අපිට? ඇඳුම් වලින් ආධාර කර හැකි, සල්ලි වලින් කර හැකි. ඔය අනෙම්ම නම් තියෙන ඒවා දෙන්න ගෙනියන්න තමයි ආවේ දැන්. දිට්ටනේ ආවේ දිට්ටනේ ආවේ. දිට්ටට දෙන්න තමයි යන්නේ මේ. මේ අරේ ඇයි තාත්තේ? මේ කට්ටියක් ආධාර එකතු කරන්න ඇවිල්ලා තියෙන දෙයක් දෙනවකෝ. ආධාර මං දෙන්න මං හැමෝටම දෙන්න මං දෙන්න මට දෙන්න. මා මේ මේ තාත්තා ඇඳට තියෙන්නේ. ඊ මොන තියපන් ඔක් ගිහිල්ලා. ෂෝක් ආධාර. ආ දෙයියෝ. මං කිව්වේ වැඩේ හරියනවා කියලා. උඹ අර බෝක්කු කැටේ උඩ බුදියා යන ආතල් එකේ ඉද්දි ආතල් ඈ ආතල් නැද්ද? ඔව් නටමු. දැන් නටමු. මා යමන් ඉක්මනට ගෙදරට මට අමාරුයි. ආන් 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 අරුන් ආන් අපේ සාධාරණ නෑ සැප දානවා. මේ අපි මේ ඔයාලා ඔව් බලන්න යමන් කොහොමද දෙන්නේ යමන්. මල්ලි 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 හීනේ ෂොට් එක ගහලා ගමු මල්ලි. හීනේ ෂොට් එකක් දාලා ගමු. One eternity later. මැදින් යන් ආදර පාරනි බැලේ රත්තරනි ලෝකේ ළඟයි පෙනෙන්නේ.